සමාරායිහිතනවා මහින්දට ණය ගන්න බැරුණට රනිල්ට ණය දෙයි. එහෙම මේ යාළුකම්වලට ලෝකේ රටවල් ණය දෙන්නේ නැහැ. රනිල්ගේ මෛත්‍රියගේ හවුල් ආණ්ඩුව පළව හරින්න ඕන කියලා තමයි ගෝඨාභයට ඡන්දෙ දුන්නේ. අන්තිමට මොකද වුනේ? පළව හරින්න ආපු කෙනා ජනාධිපති, පළව හැරපු කෙනා අගමැති. මේක ලොක් කඳවුරු දෙකක් නෙවෙයි, එක කඳවුරක් බව නැවත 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 අපිට තහවුරු කරගන්න තිබෙනවා. මේ රට බේරගන්න යන අයගෙන් තමයි අද අපිට රට බේරගන්න සිද්ධ වෙලා තියෙන්නේ. සමහර අය හිතනවා මහින්දට ණය ගන්න බැරුණාට රනිල්ට ණය දෙයි. එහෙම මේ යාළුකම් වලට ලෝකේ රටවල් ණය දෙන්නේ නැහැ. මේ අරපු දෙට රනිල් වික්‍රමසිංහ උත්තරයක් වෙන්නේ රනිල් වික්‍රමසිංහ ණයක් ගනින්නත් රනිල් වික්‍රමසිංහ කිසි තෙතමනයක් නැති මිනිහෙක් ඕන දෙයක් විකුණන්න සුදුසුකම් තියෙනවා. රනිල් කියන්නේ ජිල් මාට් එකක් හදන්න පුළුවන් දෙකේ රටක්. විද්‍යටම හේතු කළා හිටපු රාජපක්ෂගේ ගැලවුම් කරුවා.